Good morning guys. මං ඉන්නේ දැන් දියතේ. මම කන්න යනවා ඩෝනට්ස්. මේ අතුල් කෝට්ටේ තියෙනවා ඕ ඩෝනට්ස් කියලා ෂොප් එකක්. ඉතින් මම මේක දැක්කේ සෝෂල් මීඩියා වලින්ම තමයි. ඉතින් අද මම පොඩ්ඩක් දියතටත් ආවා නිවාඩු දවසේ. මෙතන චුට්ටක් දුරට පයින් යන්න ඕන කෝට්ටේට. අතුල් කෝට්ටේට. එතන තමයි ෂොප් එක තියෙන්නේ. ඉතින් අද අවාසනාවන්ත සීන් එකක් වුණා. මගේ මෙන්න මේක කැඩුනා. මට ආයන්න බෑ මේකක් ගන්න. මං ගේන්න ඉඳලත් වෙන මොනවත් මේ හැන්ඩල් එකක් ගෙනාවේ නැහැ. දැන් මම මේ අතින් අල්ලගෙන ඉන්නේ. anyway අද මම vlog එක කරනවා කොහොම හරි. ඉතින් අපි ගිහිල්ලා ඩෝනට්ස් කාලා බලමු. මෙතන තව එක එක කෑම වර්ග තියෙනවා. බත්තර මුල්ල වෝටර් සේජ් එක ළඟ තියෙන පාලම උඩ ඉස්සර විවේක මං ඔයාලට පෙන්නන්නම්. මෙතන තියෙන දියත පාක් එක. මෙන්න මේ පැත්තෙන් ඔයාලට පේනවා ඇති උසට බිල්ඩින්ග්ස් තියෙනවා පහක්. ඉතින් මේ පහ රැට ලයිට්ස් දාලා මාරම ලස්සනට පේනවා. ඉතින් අපි ඉස්සරහට යමු ඕඩෝනට්ස් එකට යනකම්. स्ट्रॉबेरी शेक එකයි डार्क मूस එකේ डार्क मूस मीडियम ग्लेज़ එකේ स्ट्रॉबेरी හරි මම ඇවිල්ලා ඉන්නේ ඕ ඩෝනට්ස් එකට. ඉතින් මම ලොකේෂන් එක උඩින් දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ. අපි බලමු කාලා මෙයාලගේ ඩෝනට්ස් කොහමද කියලා. මෙයාලගේ ඩෝනට්ස් වර්ග කිහිපයකින් මට බලා ගන්න පුළුවන් වුණා. මේගොල්ලෝ පැක්ස් විදියට ඔෆර් කරනවා. ඒ වගේම ෂේක්ස්, නිව්ටලා ඩෝනට්ස්, පොප් මන්ච්කින්ස්, තව තිබ්බා චීස් කේක් ඩෝනට්ස්, ග්ලේස් ඩෝනට්ස් සහ මේගොල්ලෝගේ තව කැටගරි එකක් තිබ්බා ප්‍රීමියම් ඩෝනට්ස් කියලා. ඉතින් මම මේ අරන් තියෙන්නේ ඩාර්ක් මූස් ඩෝනට් එකක්. දැන් මම මේ කන්නේ ඒක. අනිත් එක තමයි ස්ට්‍රෝබෙරි ග්ලේස් ඩෝනට් එකක්. මේ වල දකින්නේ ස්ට්‍රෝබෙරි ෂේක් එක. මම මුලින්ම කන්නේ ඩාර්ක් මූස් ඩෝනට් එකනේ. ඉතින් මේක ඇතුලේ චොක්ලට් මූස් ගොඩක් දාලා චොක්ලට් ගොඩක් පුරවලා තිබ්බා. මේ උඩිනුත් දාලා තිබ්බා ලේ එකක් වගේ. ඉතින් මේක ඇත්තටම ගොඩක් රහයි. හැබැයි කලින් මම කාලා තියෙන ඩෝනට්ස් එක ගත්තාම මේකේම කියන්න තරම් ලොකු විශේෂ රහක් නැහැ. නෝමල් ඩෝනට් එකක්ම තමයි. හැබැයි මේගොල්ලොන්ගේ තවත් වර්ග තිබ්බ ඔයාලා දැක්කා. ඉතින් මේ වර්ග වලින් මට try කරන්න බැරි වුණා. ඉතින් මේ වර්ග වල අමුතුම ඩෝනට්ස් ගොඩක් ඇති. දැන් මම මේ කන්නේ ස්ට්‍රෝබෙරි ග්ලේස් ඩෝනට් එක. මේකේ ඇතුලේ නම් මොකොත් දාලා තිබුණේ නැහැ. ඩෝනට් එක උඩට ස්ට්‍රෝබෙරි ලේ එකක් දාලා තිබ්බා. ඉතින් මේකත් ඇත්තටම රහයි. මම මේ අරන් තියෙන ස්ට්‍රෝබෙරි ෂේක් එකත් එක්ක මේ ස්ට්‍රෝබෙරි ග්ලේස් ඩෝනට් එක කනකොට ඒක අමුතුම රහක් තමයි මට ඒ වෙලාවේ දැනුනේ. මේ ස්ට්‍රෝබෙරි ෂේක් එක ඇතුළෙත් ඒගොල්ලෝ ගොඩක් දේවල් දාලා තියෙනවා මම දැක්කා. ඇතුළේ ෂේක් එක ඇත්තටම රසයි දෙන ගානට මම හිතනවා මේ ෂේක් එක වැලියබල් කියලා. ඉතින් කලින් කිව්වා වගේම ස්ට්‍රෝබෙරි ග්ලේස් ඩෝනට් එකත් එක්ක මම මේ බොන ස්ට්‍රෝබෙරි ෂේක් එක දෙකම එකට එකතු වුණාම ඇත්තටම මාරම රහයි. ඔයාලා මේ කප් එකට උඩින් දකින්නේ මේක පොප් ඩෝනට් එකක්. මේක ගොඩක් චූටි ඩෝනට් එකක්. උඩින් දාලා තියෙනවා ජෑමුත් එක්ක තමා මේ ඩෝනට් එක උඩින් තියලා තියෙන්නේ. ඉතින් මට මේකත් කන්න පුළුවන්. අපි දැන් ඒක ගලවලා කමු. මේක කනකොට මට හිතුණ දෙයක් තමයි මේකටත් ජෑම් නැතුව ස්ට්‍රෝබෙරි වලින්ම මොනවා හරි උඩින් දැම්මනම් හොඳයි කියලා. මොකද ජෑම් එකත් එක්ක මම හිතනවා මේ ස්ට්‍රෝබෙරි ෂේක් එක යන්නේ නැහැ වගේ එකක්.
ඇත්තටම මේක ඩෝනට් ලවර්ස්ලාට හොඳ ප්ලේස් එකක්. නිදහසේ වාඩි වෙලා කන්න පුළුවන් වගේම ඔන්ලයින් ඕඩර් කරන්නත් ෆැසිලිටිස් තියෙනවා කියලා මම දැක්කා. vlog එක මේ විදිහට ඉවර වෙනවා. මම තාමත් ඉන්නේ බත්තර මුල්ලේ. ඉතින් අපි ආයෙත් vlog එකකින් හම්බ වෙමු. See you guys.